මුලින්ම ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ Tech Girl YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවා තවත් drone review එකක්. මීට කලින් වීඩියෝ එකේදී මම කතා කරා high end drone එකක් ගැන. මේක low end drone එකක්. මේ තියෙන්නේ 998 micro foldable drone set එක. බොක්ස් එක ඕපන් කරාට පස්සේ මේ විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. මේ තියෙන්නේ යූසර් ගයිඩ් එක. මේ තියෙන්නේ මයික්‍රෝ ෆෝල්ඩබල් ඩ්‍රෝන් එක. අපි මේක චුට්ටක් පැත්තකින් තියාගමු. මේකෙදී අපිට හම්බ වෙනවා protection frames charging cable එකක් ඒ වගේම extra backup propeller sets දෙකක් සහ screw driver එකක් මෙතන රිමෝට් කන්ට්‍රෝල් එක මේකේ ෆ්‍රීකවන්සි එක 2.4 GHz වෙනවා. ඩබල් A බැටරිස් 3කින් තමයි මේකට පවර් එක දෙන්න ඕනේ. මේකට අවශ්‍ය බැටරිස් නම් මේ පැක් එකේ ඇතුළත් වෙන්නේ නැහැ. වෙනම තමයි ඒවා මිලදී ගන්න ඕනේ. මේක black color drone එකක්. මේ තියෙන power button එක, rotate camera එක, මෙතනින් තමයි බැටරි එක දාන්න ඕනේ. drone එකේ ඉස්සරහින්, උඩින් සහ පිටිපස්සෙන් LED lights බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ ගයිඩ් එකේ තියෙන QR කෝඩ් එක ස්කෑන් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. Wi-Fi transmission හරහා තමයි මේ drone එකයි phone එකයි connect වෙන්නේ. Portable folding drone එකක් altitude hold පහසුකමත් මේකෙදී අපිට බලා ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් රුපියල් 12000 13000 අතර මුදලකට ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් අද මම අරගෙන ආවේ 998 micro foldable drone set එක. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මතක ඇතව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.